බෞද්ධ ධර්මාචාර්ය විභාගය සඳහා අයදුම්පත් කැඳවනු ලැබේ. ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුව මගින් නිකුත් කරන ලද ගැසට් නිවේදනයට අනුව ධර්මාචාර්ය විභාගය සඳහා 2026 අගෝස්තු මස 21 වන දින සිට 2026 සැප්තැම්බර් මස 21 වන දින දක්වා ඔබ ප්‍රදේශයේ ඇති දහම් පාසලෙන් හෝ පිරිවෙන මගින් මෙම විභාගයට අයදුම් කළ හැක. ඔබ පෞද්ගලික අයදුම්කරුවෙක් නම් රුපියල් 200ක විභාග ගාස්තුවක් ගෙවිය යුතු වේ. ඔබ දහම් පාසල් අවසාන විභාගය සමත් වී ඇත්නම් හෝ පිරිවෙන් අවසාන විභාගය සමත් වී ඇත්නම් හෝ ප්‍රාචීන ප්‍රාරම්භ විභාගය සමත් වී ඇත්නම් හෝ සාමාන්‍ය පෙළ විභාගය බුද්ධ ධර්මය සඳහා සම්මාන සාමර්ථ්‍යයක් සහිතව සමත් වී ඇත්නම් මෙම විභාගයට අයදුම් කළ හැක. මෙම විභාගය පිළිබඳ වැඩිදුර විස්තර අපගේ YouTube චැනලය මගින් ඔබට ලබාගත හැක. ස්තුතියි. තෙරුවන් සරණයි.